ඒ කියන එක්ස්පීරියන්ස් එකකින් අත්දැකීමෙන් තේරෙන්නේ දැන් මෙන්න මේ වගේ එකක් ඒක හරිද කියලා බලන්න දැන් ඔයා කිව්වා පළවෙනි දවසේ භාවනා කරා. පළවෙනි දවසේ භාවනා කරද්දී හුස්ම රැල්ලට හිත ගියා. ආස්වාස ප්‍රාස්වාස දෙක බලාගෙන හිටියා. හරි එතකොට ආස්වාස ප්‍රාස්වාස දෙක බලාගෙන ඉද්දී ආස්වාස ප්‍රාස්වාස දෙක නොදෙනී ගියා කියලා. ඒ කියන්නේ හරි ඒ කියන්නේ දැන් වාඩි වෙලා ටික වෙලාවක් යද්දී භාවනා කර්මස්ථානේ ගෙවිලා ගිහිල්ලා තියෙනවා. භාවනා කමටහන නොදෙනී ගිහිල්ලා තියෙනවා. හරි. එතකොට දැන් Tamante එක දැන් නොදෙනී යනවා කියන එක වරද්දක් නෙවෙයි. ඒක භාවනාවේ දියුණුවක්. ඒ කියන්නේ වාඩි වෙච්ච ගමන්ම Tamante ඒ සංස්කාර හුස්ම රැල්ල කියන කාය සංකාරය ගෙවිලා ගිහිල්ලා. හරි. එතකොට ඒක හොඳ අත්දැකීමක් නේ. ඊට පස්සේ ඊළඟට අපිට පේනවා ඊට පස්සේ ඔයාලට එක නොදෙනී ගියා කියලා නිින්ද ගියා වගේ කියලා කියනවා. ඒ නිින්ද ගියා වගේ කියද්දී බලන්න දැන් අපි එතනින් අවදි වෙනවනේ ආපහු. ඊට පස්සේ අපි නිින්ද ගිහිල්ලා වගේ දෙයකින් අවදි වෙද්දී තේරුම් ගන්න ඕනේ අපි නැවත එන්නේ කයට නම් නැවත එන්නේ හුස්මට නම් ඒක නිින්දක් කියන්න බෑ. හැබැයි නැවත නිකන් අර රැයට නිින්ද ගිහලා උදේ නැගිටිද්දී අපි මේ වටපිට බලන්නේ. ඒ වටපිට බලනවා වගේ අපි නිකන් කලබල බවක් නම් එන්නේ. ඈ කලබලයක් නම් එතකොට අපි බලන්න ඕනේ ඒකතර නිින්දක් කියලා. දැන් ඔයාලට මම අහුවොත් ප්‍රශ්නයක්. ඔයාලට එහෙම දැන් මුකුත් නොදෙනී යන අවස්ථාවකට එනවනේ. ඒ මුකුත් නොදෙනී යන අවස්ථාවට ගිහිල්ලා නිින්දකට වගේ ආයෙ එකපාරට නිකන් වේදනාවකට හරි අවදි වෙනවනේ. අවදියේදී හොඳට නිකන් හරියට ඒකට හොඳට නිකන් නිින්දක් ගියේ නෑ වගේ ආයෙ කයට එනවද? එහෙම නැත්නම් අර විසිරිච්ච ගතියක් එහෙ මෙහෙ නිකන් අර කොහෙද ඉන්නේ කියලා නිකන් අපි කොහෙද ඉන්නේ මේ කියලා වගේ අර එකපාරට නිදිගෙන නැගිට්ටාම මේ හොල්මන් ගතියක් එන්නේ. ඒ වගේ හොල්මන් ගතියක් දෙන්නේ. එහෙම නැත්නම් කයට හිතෙන ගතියද තියෙන්නේ. ඒ කියන්නේ කෙලින්ම හපවර හිටපු තැනටම එනවා. එහෙනම් එතකොට ඔය අපිට පුරුමේදී භාවනාව ගන්නන්දී උගන්වපු දේ තමයි එහෙම අරමුණ ගෙවිලා ගිහිල්ලා නැවත ආයෙනවා නම් කයට නැවත ආයෙ මූල කර්මස්ථානට එනවා නම් නැවත මනසට කාම් ගතිය තියෙනවා නම් අර කාම් එක තියෙනවා නම් අර නිශ්චල ගතිය තියෙනවා නම් ඒක නිින්දක් නෙමෙයි කියනවා. ඒක නිින්දකට දාන්න එපා කියන එක නිින්දක් කියලා සැක කරන්න එපා. මොකද ඒකේ අරමුණ ගෙවිලා ගිහිල්ලා ඒක දැනගන්න පුළුවන් තරම් සිහියක් තිබිලා නෑ. හැබැයි ගොඩාක් අරමුණ සියුම් වෙලා. අරමුණ ගෙවිලා ගිහිල්ලා හැබැයි ඒක අපිට ඒක ඊතරම් මේක නොදෙනී ගිහිල්ලා. නොපෙනී ගිහිල්ලා හැබැයි එතකොට ආයෙ අපි එනවනම් ගැස්සිලා කයට. ඒ කියන්නේ අපි යම් ස්තරයක් කාය සංකාර වලින් අයින් වෙලා යම් අපි කියන්නේ මේ සියුම් ශුන්්‍යතාවයකට ගිහිල්ලා සියුම් ඒ කියන්නේ සංඥාවේ ඉන්නවා කියලා සංඥාවත් අල්ලන්න බැරි මට්ටමක සංඥාවේ මෙහෙම ගෙවීමකට ගිහිල්ලා සංඥාවේ අඩුවීමකට ගිහිල්ලා හැබැයි ආයෙත් අපි එනවනේ කයට. ඒ කියන්නේ එක්කම එහෙම ගැස්සිලා වගේ මොකක් හරි වෙලා නේ ටක් ගාලා ආපහු මේ සාමාන්‍ය අපි ඉන්න මානෙට එනවා. ඊට පස්සේ ආවට පස්සේ දැන් මේකේ සැක කරන්න හොඳ නැහැ මේක නිින්දක් කියලා. නිින්දක් නොවෙන්න ගොඩක් වෙලාවට එහෙම ආපහු එනවනම් අපි ඕක ගැන හිතලා දුක් වෙන්නවත් නිින්ද ගියා කියලාවත් කල්පනා කරන්න අවශ්‍ය නැහැ. එතනින් එහාට ආපහු අර දෙන්න කයත් එක්කම මොහොතත් එක්කම ඉන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට ආවා කිව්වේ මේ ඒ කොලේ ලියලා තිබ්බේ නිකන් වේදනාවක් කියලා එකක් නේ. ඒක පොඩ්ඩක් අපරාධයක ටිකක් තව ටිකක් විස්තර කරන්න තිබ්බේ. එහෙනම් මට ඒක ටිකක් තේරෙනවා. දැන් වේදනාවක් කිව්වට දැන් අපි ඔය භාවනාවේදී මෙන්න මෙහෙම දෙයක් වෙනවා. භාවනාවේදී භාවනා කරගෙන යද්දී අපේ තියෙන යම් ආකාරයක
අපි කියන්නේ අපේ මේ ඉමෝෂන් කියලා ආවේග කියන්නේ හැඟීම් ආවේග මෙන්න මේවා භාවනාවේදී මෙහෙම මේ එළියට දානවා ඉමෝෂන් ආරද්දක් කළා දැන් උදාහරණ කරලා තියෙන ලණුවේ පැල්ලෙන් මේ වටින් ඉන්නෝ ඉතින් එතකොට දැන් කියලා තිබෙන්නේ නැද්ද කවුද නැත්නම් දඬුවම දෙන්න තිබ්බායි එන්නේ කියලා දන්නේ නැද්ද ඒක නෑ දැන් දන්නේ නැත්නම් වන්නේ පළවෙනි වතාවට සමාද දෙන්න පුළුවන් ආදිකම්මිකේ එතකොට දැන් ඒ කියන්නේ මේ ඒ භාවනා කරගෙන යද්දී ඒ මනස එහෙම භාවනා අරමුණ ගෙවිලා සයිලන්ට් එකට මෙහෙම සයිලන්ට් එකට යද්දී අපි හිර කරන් තිබ්බ ඉමෝෂන් තියෙනවනේ අපි හිර කරන් තිබ්බ ආවේග තියෙනවනේ මේ ආවේග එළියට පයින්න හදනවා ඒ කියන්නේ මේ ඒ ආවේග එළියට පයින්න හදද්දී ඒව සමහර වෙලාවට මේ නිකන් අර ඉකලාට ගැන අපිට භාවනා කරන් ඉද්දි අපි දන්නේ කඳුළු එනවා කඳුළු ඇවිල්ලා අපිට තේරෙන්නේ මොකක්ද ඒ උනේ කියලා. ඒ වගේ අපි මොනවා හරි දේවල් ජීවිතයේ ඇති හිර වෙච්ච දේවල් ටික. ඒ ජීවිතේ අපි මොකක් හරි දේවල් හිර කරන් හිටියනම් ඒක සමහරට පුංචි කාලේ බ්ලොක් වෙච්ච දෙයක් වෙන්න පුළුවන්. මොකක් හරි සිද්ධියක් නිසා තමන් ඒක ලෝකෙට කියන්නේ නැතුව ප්‍රකාශ කරන්නේ නැතුව අපි කියන්නේ හිතේ තද කරගෙන හිටපු යම් ඉමෝෂන් එක කියන්නේ යම් ආවේගයක් නිකන් රිලීස් එකක් වෙනවා. අර කියන්නේ අපි කියන්නේ මේ හරියට මේ කැතැසිස් එකක් වගේ. භාවනාවේ සුවසේවාවක් වෙන්න ගන්නවා. අර අපි මුකුත් නැතුව අර සයිලන්ට් එකට ගිහිල්ලාදී අරමුණක් නැතුව අර බ්ලැන්ක් එකේ ඉද්දි නිකන් මේ ඉමෝෂන් එළියට පැනලා දරන්න බැරි විදිහට ඒ කියන්නේ ඒ වෙලාවේ අපි බලනවා නිකන් මේක හරි නැති හින්දා හෝල් එකක් වෙ ඉන්නේ භාවනා කරන පිරිසක් ඉන්නවා මේ නිසා අපි බලනවා ටිකක් බ්ලොක් කරගෙන ඉන්න මේක මේ ආවේග චිත්ත ආවේග ටික මෙහෙම අපි බ්ලොක් කරන් ඉන්න හදනවා බ්ලොක් කරන් හිටියට ඇතුලේ ටික පයින්න ඕනේ මේ මම දැන් අර වමනයක් යන්න හදනවා කියන්නේ අපි වමන යන්න ඉස්සෙල්ලා ඒ කියන්නේ වමන යන්න ඉස්සෙල්ලා මේක එද්දි බෑනේ හරි අමාරුවෙන් නතර කරන් ඉන්න. මේක අපි අමාරුවෙන් හිර කරන් ඉන්නවා හැබැයි ඔක එළියට පයින්නවා. මට ඉතින් ඔය වේදනාවක් කියලා ලියන්න ඇත්තේ ඔන්න ඔහොම දෙයක් වෙන්නද කියලා. එහෙම දෙයක්ද මම දැන් කතා කරන්නේ නැත්නම් iPad ලිය නැත්නම් ලියලා තියෙන එකක් අපි තේරුම් ගන්න තව එකක් ඈ ඒ වගේ එකක්ද? අන්න එහෙම ඒක තමයි ඒ වගේ භාවනාවේදී ඒ කියන්නේ ඒක ලියද්දී පොඩක් තේරෙට ලියන්න නැත්නම් සාකච්ඡා කරද්දී හරි කරන්න ඕනේ නැත්නම් අර පරිචිත විඥාන ඥානෙ නිකන් ඉන්න එක නැත්නම් ඒ ඥානෙ පොඩ්ඩක් එනකන් ඉන්න වෙනවා නිකන් හරියට මේ මොකද්ද කියන්න හදන්නේ මොකද්ද මේ වචන දෙකක් තුනක් ලිව්වට මේක හරි අමාරුයි අල්ලන්න නිකන් කෙලින්ම වේදනාව කියලා ලිව්වට පස්සේ අපි හිතන්නේ මේ කායට දැනෙන දුක් වේදනාවක් එකක් කියන්නේ. ඒක සාමාන්‍යයෙන් මුද කියන්න දෙන්නේ නැහැ මොකද වේදනාවක් කියලා. අඬනද මොකද කියලා තේරෙන්නේ නැහැ. ඒ වෙලාවේදී ඉමෝෂන් එකට වෙන දෙයක් වෙන්න දෙන්න. ඇඬෙනවා නම් ඇඬෙන්න දෙන්න. දුක් කෑ ගැහෙනවා නම් කෑ ගැහෙන්න දෙන්න. ඒ කමන්නේ මොකක් කඳුළු වෙනවා නම් කඳුළු වෙන්න දෙන්න. ඈ? ඒ කියන්නේ ඒ වෙන්නේ සුව සේවාවක් වෙන්න යන්නේ ඔය. ඒ කියන්නේ සම්පූර්ණ අර තද කරන් හිටපු දුක. ඒ දුකක් අර තද කරන් හිටපු වේදනාව මොකක් හරි දැනක හරියට කෑ ගහලා අඬලා දුවලා කකුලේ පොළොව ගහලා ඉවර කරගන්න බැරි වෙච්ච සිද්ධියක් ඒක මොකක්ද? කෑ ගහලා කකුලේ පොළේ ගහලා අඬලා මේ අවසන් කරගන්න බැරි ඉමෝෂන් එක හැඟීම චිත්තාවේගය දැන් භාවනාවේදී මොකද වෙන්නේ මේක භාවනාවේදී රිලීස් වෙන්න ගන්නවා. භාවනා කරලා මේක සම්පූර්ණ අපි සයිලන්ට් එකට යද්දී ඉස්සරහට යද්දී සම්පූර්ණ මේ ඇඬිලා දුක් වෙලා කෑ ගැහිලා මේක මෙහෙම ගෙවෙනවා ආන්ගේ ගෙවෙන එකට ඉඩ දෙන්න ඕන. ඒ වෙන දෙයකට මොකක් වුණත් කමන ඒක වැඩි හිටියේ ඒක එයාට අවුලක් නැහැ. එයාට නෙමෙයි ඔක ප්‍රශ්නේ තියෙන ඉන්න අනිත් අයට තමයි අවුල.
ඒ කියන්නේ ඉන්න අනිත් අයට තමයි ඕක දරන්න බැරි ඕක මේ කියන්නේ යා කෑ ගහලා හරි එයාට ඇඬිලා හරි මොකක් හරි වෙලා එයාගේ ආවේගය එළියට නිදහස් වෙනවා. එයාගේ දුක නිදහස් වෙනවා. එයාට නිකන් අර ඇඟේ වමනයක් ගියාට පස්සේ දැනෙන්නේ. අර කියන්නේ අපි වමන යන්න ගිහිල්ලා වමනේ අපිට ගියාට පස්සේ හරියම සැහැල්ලුවක් ඇඟට දැනෙන්නේ. හරි නිදහසක් වගේ රිලැක්ස් ගතියක් එන්නේ. ආගේ වගේ ඔය භාවනා කරලා ඔය සයිලන්ට් එකේ ඉද්දි නිශ්චලත්වයේ තුල ඉද්දි ඔය හිර කරන් හිටපු ඉමෝෂන් ඔක්කොම එළියට පයින්න. ඉමෝෂන් ඔක්කොම ආවේග එළියට පැනලා නිකන් අපි රිලීස් කරනවා. සුවසේවා කැතැසිස් එකක් වෙනවා අපිට. සුවසේවාවක් වෙන්න පටන් ගන්නවා. ඉතින් අන්න ඒක මේ ඒක නිකන් හොඳයි ඒක. ඒක වෙන්න ඕනේ. මොකද ඒකේ වෙන්නේ අර මනසෙම එක්තරා විරේචනයක් සිද්ධ වෙනවා. ඒක සිද්ධ වෙන්නේ ඇඬිලා හරි. ඒ කියන්නේ ඔයාගේම අසි තියෙන තරහක් ඔය. තරහක් හරි ඊර්ෂියාවක් හරි කෝපයක් හරි හිර කරන් හිටපු තරහ ඊර්ෂියාව කෝපේ දුකක් ඔය මොකක් හරි එකක් ඔය යන්නේ. නිකන් ඔය එළියට පයින්න බලන්නේ. ඉතින් ඒක හොඳයි. ඒක ඔය තරහ හරි ඔය හිතේ හිර කරන් හිටපු මලපනිල්ල හරි ඉරිසියාව හරි දුක හරි ඔය පෙන්නන්න නැතුව දැන් බලන්න. ඒක මහාන වුණාට පස්සේ තවත් අමාරුවක පිට කරන්න. නිකන් අපිව තවත් මේක ඇතුලේ සීමා කරලානේ තියෙන්නේ. අපිට ඕන විදිහට අපිට කේන්ති ගන්නත් බෑ. අපිට ඕන විදිහට අපිට යටි ගිරියෙන් කෑ ගහන්නත් බෑ. දැන් මෙහෙණින්නාස කෙනෙක් අහන මිනිස්සු මෙහෙණින්නාස කෙනෙක් කොහොමද ඉන්නේ කියලා. මෙහෙණින්නාස කෙනෙක් පිළිවෙලට හැසිරෙන්න ඕනේ. මෙහෙණින්නාස කෙනෙක් කොහොම කරන්න හොඳද? හොඳ නෑ නේද? කියලා සම්මත මිනිස්සුත් අපිව ඕනට වඩා සීමා කරලා තියෙනවානේ. එතකොට අපිට සමහර ලාවට අපේ හැඟීම් අපිට ඕන විදිහට පිට කර ගන්න බෑ. අපිට සෑහෙන වට්ටමකට බැරියර් ගොඩක් දාලා තියෙනවා. සමාජ සම්මත ගොඩක් තියෙනවා. ඒක සම්මතයට කරුකිරිල්ලක් කරන්න අවශ්‍ය නිසා සමහර ලාවට අපි වැඩේ තියෙන්නේ ඉමෝෂන් මර්ධනය කරන. අපේ ඒවා අපි මෙහෙම නිකන් තද කරන් ඉන්නවා ASCII. හැබැයි වැඩේ තියෙන්නේ තද කරන් ඉන්න එක භයානකයි. තද කරන් හිටියොත් ඕවා වැඩි කල් යන්නේ ඉස්සලා ලෙඩ හැදෙනවා. අවුරුදු 30 32 වයසකේ 32 32ද? වාසික වයසම? 80 කීයද? ඈ? 80 කීයද? හරි. හරි එතකොට හරිද? එතකොට බලන්නේ එතකොට තේරෙයි ඔය 33ේම පටන් ගන්නේ ලෙඩ ටික. 32 33 වෙද්දිම පටන් ගනි ગેස්ට්‍රයිටිස් පටන් ගනි ඇඟේ අමාරු ගනි කොන්දරි දෙන්න පටන් ගනි ඔක්කොම ටික පටන් ගනි මේ 45 50 පැන්න මිනිසුන් ලෙඩ ටික මේ 50 55ට නැටි ලෙඩ 30 32 පටන් ගන්න. ඒ මොකද අනවශ්‍ය විදිහට ඉමෝෂන් හැංගලා. අනවශ්‍ය විදිහට මේවා නිකන් එළියට දෙන්න දීලා. ඕනට වඩා මේ ස්කැන් සදාචාර සම්පූර්ණ වැඩි වෙලා අන්න එකයි. හොඳ වෙන්න ගිහිල්ලා නිකන් ඕනවට වඩා හොඳ කෙනා වෙන්න ගිහිල්ලා හොඳ චරිත වෙන්න ගිහිල්ලා මොකක්ද මන්ද අපි මේවා හිරගල්ලා අපේ ලිංගික ආශාව අපේ ඊර්ෂ්‍යාව අපේ තරහව කොහොම ටික අපි හිර කරලා. ඉතින් ඕවා පිට දාන්න ලෙඩ හැටියට. අසනීපකම් හැටියට. ඉතින් එතකොට අපිට හිතා ගන්න බෑ මේ තරුණයට මොන ලෙඩද මේ. මේ වයසට ඔච්චර ලෙඩ ගන්නද කොහෙන්ද එන්නේ. ඉතින් ඒවා මොකද ඔක්කොම දරන්න බෑ ශරීරය. ඒ ඔක්කොම බ්ලොක් කරලානේ තියෙන්නේ. ඔක්කොම මර්ධනය කරලා තියෙන්නේ ආවේග ඔක්කොම ටික. දුක ඔක්කොම ටික. ඒක තමයි අර භාවනාවට ගිහිල්ලා භාවනාවේ අරමුණ ගෙවිලා අර සයිලන්ට් එකට යන්න ගියාට පස්සේ අර කියන සයිලන්ට් එකේ ඉඳි මේ ඔක්කොම ඇඬිලා ගහිලා සමහරට ඇඟ ගහිලා වෙවුලලා කියන්නේ වෙවුලලා සම්පූර්ණ අමුතු දේවල් වෙයි භාවනාව. හැබැයි ඒ ඔක්කොම ඒ මොකද ගන්නේ මේ සම්පූර්ණ රිලීස් කර. සම්පූර්ණ කැටැසිස් කර. දැන් ඇත්තටම ඉමෝෂන් කියන ඒවා සිතිවිලි තමයි. ඒ ඉමෝෂන් කියන්නේ අපේ හැඟීම් කියන්නේ ආවේග කියන්නේ ඒ සිතිවිල්ල. අර අපි අර සංකල්ප වලටනේ අපි සිතිවිලි කියන එක කියන්නේ මොනවා හරි අපි ඉගෙනගෙන භාෂාවක් කරා ඉගෙන ගත්ත දේවල් වලනේ අපි සංකල්ප කියන්නේ. හැබැයි අපේ හැඟීම් කියන්නේ සිතිවිල්ල. හැඟීම් කියන්නේ මනස කෑල්ල. ඒ කියන්නේ අපේ මනසෙම තියෙන කොටසක් තමයි අපේ හැඟීම්. හැඟීම් කියන්නේ නිවන නෙමෙයි. එතකොට අපි කියනවා පොසිටිව් හැඟීම් තියෙනවා නෙගටිව් හැඟීම්. දැන් සිතිවිලි ගත්තාම කුසල් සිතිවිලි තියෙනවා අකුසල් සිතිවිලි තියෙනවානේ. කුසල චෛතසික තියෙනවා අකුසල චෛතසික තියෙනවා. ඒ වගේම තමයි කුසල හැඟීම් තියෙනවා අකුසල හැඟීම් තියෙනවා. මෛත්‍රිය වගේ එකක් කුසල හැඟීමක්නේ.
මෛත්‍රිය කියන ඉමෝෂන් එක, ආදරය කියන ඉමෝෂන් එක. ඒ හැඟීම නිවන නෙමෙයි. හැබැයි නිවන නොවුනට ඒක යම් ආකාරයකට මෛත්‍රිය වගේ දෙයක් ගත්තාම, කරුණාව වගේ හැඟීමක් ගත්තාම ඒවා හරියම මේ කියන්නේ අපි කියන්නේ හරි හොඳ හැඟීම්. හොඳයි ඒවා. එතකොට තරහව, iriසියාව, බය වගේ දේවල් ගත්තාම අපිට මේ හැඟීම් හරි ටෆ් වැඩි, හරි මේ ඒ හැඟීම් හරි විනාශකාරී වැඩි, රිනයි ඒවා. හැබැයි දැන් එතකොට දැන් ඔය හැඟීම් මන් කෙනෙක් සත්‍ය බවට පරිවර්තනය කරන්න එපා. සිතිවිලි වගේම තමයි හැඟීම් කියන්නේ ඒවා. එතකොට මේ ඒ හැඟීම් ආවේග ශූන්‍ය වුණොත් අපි කියනවා යා නිවන් දැක කියලා. රහතන් වහන්සේ කියන්නේ ආවේග සම්පූර්ණ හැඟීම් ශූන්‍ය. හැඟීම් ශූන්‍ය කියන්නේ හැඟීම් ඇතුලේ නෑ නෙමෙයි. රහත් වෙද්දි හැඟීම් වලට බැඳීම ශූන්‍යයි. හැඟීම් කෙරෙහි තියෙන බැඳීම ශූන්‍ය වුණාට පස්සේ අපි කියනවා රහත් කියලා. අරහත්වේ කියලා. එතකොට දැන් හැඟීම් කෙරෙහි තියෙන බැඳීම ශූන්‍ය කරන්න යන මාර්ගය තමයි දැන් ඒකයි මම කිව්වේ මම ස්පිරිචුවල් කියලා අපි කතා කරන්නේ මෙහෙම කතාවක්. හැබැයි දැන් අපිට තේරෙනවා දැන් මේ හැඟීම් වලදී දැන් ඔය කැටැසිස් වගේ දෙයකදී කරන්නේ මොකක් හරි දෙයක් කරලා ක්‍රියාවක් කරලා ඒක රිලීස් කරනවා. හැබැයි ඒකට අපිට ඕනනම් මෙහෙම ටෙක්නික් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි දුක දැන් මට උඩටම මල පෑන්න කියලා. හොඳටම මල පෑන්නට පස්සේ බලන්න දැන් හොඳටම කේන්ති ගිහිල්ලා ඉන්න වෙලාවක නිකන් මේ ආරාමේ වටේ ඊයෙන් දුවලා බලන්න. නිකන් ගල්ලා නිකන් මල පැල්ලා ඉන්න වෙලාවක ඉන්නපා කාමරේ. කාමරේ ඉන්නේ නැතුව නිකන් ආරාම වටේ දුවන්න. උඩට දාඩිය දාන්න දුවන්න. හොඳට දාඩිය දාන්න නේ නැත්තම් මේ ගල් අරන් පෙරලන්න. ගල් පෙරලනවා, දාඩිය දානවා, ගල් පොලේ ගහන්න, ওই බ්ලොක් ගාඩියක් අදින්න, අරගෙන දුවන්න, මොකක් හරි ටිකක් කරන්න. ඒකත් කැදැසිස් එකක් තමයි. ඒ කියන්නේ අපි යම් ආකාරයක ඒ ආවේගය රිලීස් වෙනවා. යට කරන්න එපා. යට කරොත් තමයි ලෙඩ වෙන්නේ. ඒ කියන්නේ මේක නරක දෙයක්, අම්මෝ මේක එන්න හොඳ නැති දෙයක්, මේක පවක්, අම්මෝ මේක අකුසලයක් කියලා මොකක් හරි කියලා ඔය එන මොකක් හරි හැඟීමක්, ඔය දුකක් හරි, හිතරෙන දුකක්, හිතරෙන වේදනාවක්, තරහාවක්, කෝපයක් මොකක් හරි කරලා දෙයක් මේක මොනවා හරි ඔය කුසල අකුසල කියලා පව් කියලා මොකක් හරි කරලා මේක මෙහෙම ඉන්න එපා, මේක මම භාවනා කරන කෙනෙක් මෙහෙම කෙනෙක් කියලා, මේක නරක දෙයක් කියලා, ජරා දෙයක් කියලා මෙහෙම යට කරොත් තමයි ඕක වෙන අසහනයක් බවට පත් වෙන්නේ. ඒකයි අපි කියන්නේ එහෙම හැඟීම්, ඉමෝෂන් කියන දේවල් බෙදන්න එපා. ඉමෝෂන් මතුවෙන ඉමෝෂන් තියෙනවා අපේ හැඟීම්. ඒ හැඟීම් කියන දේවල් හැඟීම් කියන්නේ සාමාන්‍යයෙන් කියන්නේ දැන් තරහ කියන්නේ දැන් සමහර දුක වගේ හැඟීමක් කියලා සාමාන්‍ය දුක කියන හැඟීම කියන්නේ ස්ත්‍රී රූපයක් කියලා. කෝපය කියන්නේ පුරුෂ හැඟීමක් නෙමෙයි. පුරුෂ හැඟීම දැන් මට කේන්ති ගියාම මම කාටරි ගහනවා බයිනවනේ පිරිමියෙක් වගේ. දුක ආවම මම කාටවත් ගහන්නේ නැහැ. නිකන් මෙහෙම දුක තද කරන් ඉන්නවනේ ඉතින්. එතකොට ඒ කියන්නේ සාමාන්‍යයෙන් කියන්නේ දුක ස්ත්‍රී ලක්ෂණයෙන් යුක්තයි දුක කියන ෆීලිං එක. කෝපය කියන ෆීලිං එක පුරුෂයෙක්. පුරුෂයෙක් කියන්නේ පුරුෂයෙක් ඒක දුක ක්‍රියාත්මක කරනවා හැම වෙලේම. දුක ක්‍රියාත්මක කරද්දී කෝපය කියනවා ඒක. හැම වෙලේම කෝපය තුල තියෙන ක්‍රියාත්මක වෙන ලක්ෂණය. කෝප වුණාට පස්සේ ඒක අපි එළියට දානවා බැලලා ගහලා හරියට. එතකොට වැඩේ තියෙන්නේ දුක කියන්නේ අර කෝපය හිර කරන් ඉන්න අවස්ථාව. හැබැයි බලන්න දුකෙන් ඉන්න මිනිස්සෙක් හොඳට අවසන්න දුක ඉවරයි. බලන්න පුළුවන් නම් දුක හිර කරන් ඉන්න මිනිහෙක්ව හොඳට අවසලා ගේන්දි ගස්සන්න දුක නැතිලා මාර හිනාවක් එනවා ඊට පස්සේ. ਉਹ රිලැක්ස් වෙනවා. ඒ කියන්නේ එතකොට දැන් අපි මේකේ තේරුම් ගන්න ඕනේ කතාව තමයි ප්‍රශ්නේ තියෙන්නේ මේ විමුක්ති මාර්ගයේ වඩද්දී අපි ඉමෝෂන් හැඟීම් ආවේග හිර කරන්නේ නැහැ. ආවේග બ્લોක් කරන්නේ නැහැ. ඒ ආවේගයේ විදියට ඇතුලේ පවතින්න දෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ අර ගැටලුව තියෙන්නේ දැන් මට කේන්ති ගියාට පස්සේ මම මේ ආවේගයේ තව කෙනෙක් මතර පිට කරන්න එපා. ඒක ඩේන්ජරස්. දැන් වමනයක් වුණත් කාගේ හරි ඇඟට දැම්මොත් මල පයින් කෙනෙක් නම් අල්ලන් ගහනවා. අල්ලන් ගන්න වෙනවා. ආදර්ශයක් වුණා චානක දිහා බලන්න. ගින චානක ඉන්නත් බැරි නැද්ද?
කාට හරි තමන්ගේ ආවගේ පිට කරන්න අනිත් පැත්තේ පෝරියල් එක හම්බ වෙනවා ආස කරන් ඇඟිලා ඉන්නවා. පෝරියල් එක හම්බ වෙනවා ආයේ හොදට බලන්න ගිහිල්ලා බලන්න එතකොට තමන්ට තේරෙන්න පටන් ගනි. ඔන්න ඕක තමයි කේස් එක. ආවේග එක එක්කිනා මතින් පිට කරන්න ගියාම කණ්ඩ වෙන්නේ නැව ගානට, තොන් ගානට. තොන් ගානට ඇඟිලා ඉන්න වෙන්නේ. ඇඟි මොකද ලේසි නෑ. තමන්ගේ වමනේ පිට කරා තව කෙනෙක් ඇඟට. අපි දන්නේ නැහැ නේ මොකාටද මේ පිට කරන්නේ කියලා. කාගේ ඇඟටද පිට කරන්නේ කියලා දන්නේ නැතුව එන ආවේගය කාගේ හරි ඇඟට දැම්මා වගේ නෙමෙයි ඊළඟට එන විපාකේ. ඉතින් රහතන් වහන්සේ කෙනෙක් ඇඟට දැම්මොත්, දුජානස් කෙනෙක් ඇඟට දැම්මොත් ඒක විපාකේ. කියන්නේ මට එන ආවේගය ඉන්නේ ඒ නිසා අපි පරිස්සම් වෙන්න ඕනේ. අපිට ආවේගය කියන එක වෙනම සිද්ධියක්. ආවේග ආවට මට ආවේගය එන පළියට මම පිට කරන්න ගියාට පස්සේ ඊට පස්සේ අනිත් පැත්තට මට රිටර්න් එක හම්බ වෙනවා. රිටර්න් එකත් එනවා විදින්න වෙනවා ඒ විදියට. නැව ගාන්න කන්න වෙන්න පටන් ගන්නවා. අන්න එතකොට අපි එතකොට එකකින් කියන්නේ මේ අහිංසකයෙක් කල්ලා පිට කරන්න කියන එකක් නෙවෙයි. ඒක ඔය කාර්යයක් නැහැ නේ. බව නිකන් අහිංසක වස්තු කල්ලා ප්‍රශ්නේ නම් උන්ට ගැවුවොත් නම් මට කන්න වෙන්නේ නැහැ කියලා. අර කැකිලි රජුගේ තීන්දුවගේ ඇතාට පා ගන්න බෑ. ඌ මහා වැරදිකාරයා මහතයි කියලා කෙට්ටු මිනිහෙක් තෑගිලි. ඒකේ කැකිලි රජුගේ තීන්දුවනේ ඌට ගහන්න බැරි හින්දා ඌට ගහනවා. ඒක ඊට වඩා ගැසේ කැකිලි රජුගේ තීන්දුවගේ ඒක. ඉතින් එතකොට අපි තේරුම් ගන්නවා මෙන්න මේ විදිහට අපේ මේ ඉමෝෂන් ආවේග කියන ඒවා මෙහෙම එළියට කොහොම හරි දාන්න ඕන. එළියට පිට කරන්න ඕනේ නැත්නම් හිර කරන් හිටියොත් තමයි වමනයක් හිර කරන් හිටියා වගේ ඇතුළට වද දෙන්න අපිරියාවක් තියෙනවා. ඒ හින්දා ඒක පිට කරද්දී ඒකයි අපි කියන්නේ දැන් ඔය මේනාසොයි කියපු කැතෑ සිස්ටම් මේ ටෙක්නික් වල එළියට දානවා තව කෙනෙක් කරදරයක් නැතුව. ඒක නේද කෑ ගහන්න කියන්නේ ඕන එකක් කරන්න කියන්නේ ඕන දෙයක් කරන්න කියන්නේ ඒ අර තමන්ගේ තියෙන මේ දුක ආවේග ඔක්කොම පිටට දානවා. පිටට දැම්මම නිකන් අර වමනයක් කියපු රිලීස් එක ආත්මයට හරියම මෙනේ සහැල්ලුව රිලීස් එක එනවා. ඉතින් මං කියන්නේ ඒක දැන් අපිට එහෙම හෝල් එකක් නැති ඉඳලා දුවන්න තමයි තියෙන්නේ. අය කාරවත්තේ ඒකෙන් දුවන්න තියෙන්නේ. එහෙම නැත්නම් ඉතින් කොට්ටේටවත් තමයි ගහන්නේ කියලා. මොකක් හරි එකක් අල්ලගෙන ගහන්න තමයි වෙන්නේ. මොකක් හරි කළා ගමන්නේ ඒක කොහොම හරි ඒ වෙලාවට සාපේක්ෂ ක්‍රමයකින් පිට කරගන්න. ඒක හිර කරගෙන තද කරගෙන ඉන්න එපා. ඉතින් ඒක හැබැයි ඒක ක්‍රමයක් ඒක තියෙන ඒක ටෙක්නික් එකක්. ඒක ක්‍රමවේදයක්. තමන්ගේ තියෙන ආවේග, ඉමෝෂන්, චිත්තාවේග ටික සම්පූර්ණ මෙහෙම පිට කරනවා. ඒ පිට කරද්දී මෙන්න මේව ලක්ෂණයක් තියෙනවා. දැන් ඕකෙදී අපි භාවනාවේදී කරන්නේ ඔයිට වඩා වෙනස් දෙයක්. භාවනාවේ අපි කොට්ටවලට ගහන්න යන්නේ නැහැ. භාවනා කරන යෝගාචරය හැරීලා අපි කොට්ටවලට ගහන්න යන්නෙත් නැහැ, දුවන්න යන්නෙත් නැහැ. කැතැසිස් ක්‍රම පාවිච්චි කරන්නේ නැහැ. ඒව ක්‍රම පාවිච්චි කරන්නේ නැතුව අපි සම්පූර්ණ අපි තේරුම් ගන්නවා මට දැන් මගේ තියෙන මෙහෙම ආවේගයක් තියෙනවා. මේ වගේ දුකක් තියෙන දැන් මේනාස කිව්වේ මේ වගේ වේදනාවක් එදා ලියලා තිබ්බනේ තද වේදනාවක් එනවා කියලා. තද වේදනාවක් තියෙනවා දරන්න බැරි තරම් වචනෙන් කියන්න බැරි තරම් ෆීලින් එකක් තියෙනවා. අපි ඒ වෙලාවේ කියන්නේ ඒක නිකන් ඒක දැනුවත්ව ඉන්න. ඒක නැති කරන්න යන්න එපා. මොකද ඒක නැති කරොත් එහෙම මහ විනාශයක් වෙනවා අපේ ඇතුලේ. කොයිලාවකවත් අපි අපේ අභ්‍යන්තරේ තියෙන කිසිම දෙයක් නැති කරන්න යන්නේ අපි තේරුම් ගන්නවා මේ හැම දෙයකටම ඒකට අදාළ ලස්සනක් තියෙනවා. හොඳටම කෝපය ආවට පස්සේ කෝපයට අදාළ ලස්සනයක් තියෙනවා. මම ඇත්තටම ඉන්නේ මහා දුකකින් නම් තේරුම් ගන්න දුක කියන්නේ දුක තමයි ලෝකේ මිනිස්සේ මට හිතෙන නිවනට ළඟම තැන ස්පර්ශ කරන්නේ දුකේදී කියලා. දැන් බලන්න මම බොරු කියනවාද පොඩි කාලේ දැකලා තියෙනවද අම්මලා තාත්තලා අපිට දිමිගොඩු ගහලා ගහන්නේ. ගැට ගහලා ගැව්වම අපි ඉන්න ගහන ඔක්කොමලා ගහද්දි අපිට මාර ෆිට් එකක් එන්නේ. මට මොකෙක් නැතත් කවන්නේ කියලා බලන්න අම්මලා දිමිගොඩු දාලා තාත්තලා ගහන්නේ. ගැහුවාට පස්සේ අපිට නිකන් අර මාර ෆිට් එකක් එන්නේ. මට එකෙක්වත් ඕනේ නැහැ කියලා. මට එකෙක්වත් ඕනේ නැහැ මොකක්වත් ඕනේ නැහැ කියලා. ඒ මං කියන්නේ තද දුකකින් ඉන්නේ තද දුකක් දැනුණාම අපි නිවන කියන තැන එක්ක ළඟම තැනකට හරි ළඟා ස්පර්ශ කරනවා. ඒ නිසා මේ දුක කියන ඉමෝෂන් එක මං කියන්නේ මිනිස්සේ ඒක මරු දෙයක් කියලා. එනේ මම පට්ට දුකකින් ඉන්නේ නම් තේරුම් ගන්න ඕක හැමදාම ওই රජ මගුල් හම්බෙන්නේ. රජ හැමදාම වෙදින්නේ.
ඔය හැම වෙලේම ඔය දුක කොහොම එන්නේ නැහැ. මොකද මේ දුක කියන්නේ මේක ඉමෝෂන් කියන්නේ චක්‍රයක්නේ. ඉමෝෂන් කියන්නේ අපේ හැඟීම් කියන්නේ චක්‍රයක්. අද hina වෙලා ඉන්නවා, හෙට දුක එනවා, අනිද්දා තරහින් ඉන්නවා, ඊන් අනිද්දාට මාර ආදරයක් දැනෙනවා, ඊන් අනිද්දා මාර ඊර්ෂ්‍යාවක් දැනෙනවා. ඊට පස්සේ ඊර්ෂ්‍යාවෙන් පස්සේ මාර රිලැක්ස් එකක් දැනෙනවා. දැන් ඔය මේනාසි ජීවිතේ පිට කරා කියලා දැන් මාර රිලැක්ස් නේ. ඒ හිතන් ඉන්නේ ඔබ දියේ කියලා වගේ. ඉමෝෂන් වෙනස් වෙනවා. ආවේ මිනිස්සෙගේ හැඟීම් කියන ඒවා අද රිලැක්ස් වුණාට පිට කරලා ඒට ආයේ ඒව හැම වෙලේම කැරකිකමින් තියෙන්නේ ඇතුලේ. ඇතුලේ කැරකිමින් පවතින චක්‍රයක් තියෙනවා. ඒ නිසා ඔය කොහොමවත් ඔය දවස් බලන්නකො සමහර දවස් දෙක කිට්ටහම මාර සුන්දරයි ඒ දවස්. හරිම ලස්සනයි. ඔය සමහර දවස්වල නිකන් හින ගහලා වගේ. නැගිටින්න දෙන්නේ නැහැ අප්පිරිය මුළු දවසම පෙන්නන්න බෑ මුස්පේන්තු. ඒ සමහර දවස් අපිට මුස්පේන්තු සමහර දවස් දන්නේ නිකම්ම ඇඬෙනවා. නිකම්ම දුකයි. හේතුවක් හොයාගන්න දෙරෙන්නේ නැහැ නිකම්ම දුකෙන් පිරিলা දවස. පාළුවෙන් පිරিলা දවස. තනිකමෙන් පිරিলা දවස. ඉතින් මේක තමයි මේවත් අර සිතිවිලිම තමයි. අර ඔය තියෙන අර සංකල්ප වගේම එක සංකල්ප දවසින් දවස ඔය වගේ එක දවසින් දවස එක මූර්සාවි. එක හැඟීම් අපේ තියෙන්නේ. ඔය හැඟීම් වලින් ඔය දුක එන දවස් තියෙනවනේ. හරි දුක පාළුවේ තනිකම ඉන්න දවස් තියෙනනේ. අන්නේ දවස් තේරුම් ගන්න ස්වර්ණ මේ දවස් ඒ දුකත් එක්ක ඒ දැනෙන හදවතේ දුකක් එක්ක පුදුමාකාර උදකලාවක් අපේ ඇතුළත දැනෙනවා. ඒ දුකත් එක්ක පුදුමාකාර තනිකමක් අපිට දැනෙනවා. ආන්ගේ උදකලාවත් එක්ක ඉඳලා බලන්න එතකොට දැන් ගන්නකො හරියටින් අපිට බූට් එකක් කෑවට පස්සේ වගේ බූට් එකක් කාලා තියෙනවා නම් බූට් එකක් කෑවට පස්සේ අපිට ජීවිතේ එතනින් එහාට තව කෙනෙක්ගේ ආදරයක් ගැන හිතෙන්නේවත් මොකක්වත් උන අනාගතයක් ගැන හිතෙන්නේ තව කෙනෙක් ගැන හිතෙන්නේ ඒ තනිකමේ අපි ගැඹුරු පතුලට යනවා තනිකමේ මෙහෙම පතුලට අපි යන ඒ කියන දුකේ පතුලට ගියාට පස්සේ අපිට විශාල නිහඬියාවක් දැනෙනවා ලොකු හිස් බවක් දැනෙනවා නිශ්ශබ්ද බවක් දැනෙනවා ඉතින් ඒකයි මම කිව්වේ මේ ඉමෝෂන් කියන දේවල් එහෙම මහා නරක වැරදි එහෙම කිසිම දෙයක් ගන්න එපා. එහෙම ඉමෝෂන් නැහැ. ඒ කියන්නේ එහෙම නරක කිසි දෙයක් නැහැ. මේ අපිට දාලා තියෙන ප්‍රෝග්‍රෑම් එකක්. මේ සමහර ඒවා නරකයි. සමහර ඒවා අවුල්. සමහර ඒවා හොඳ නැහැ කියලා. ඒක හොඳද නැද්ද කියන එක තීරණය කරන්න දන්න කෙනෙක් ඉන්නවා. ඒ තමයි අර පොත් වලින් ඒවා ගන්න එපා. පොත් වලින් කෝපේ නරකයි මෛත්‍රිය හොඳයි ඉන්න මෛත්‍රිය සිත හදා ගන්න කෝපය අයින් කරන්න කියන්නේ ඒක සිද්ධ කරන්න දෙන්න 100ට සතිය තියෙනවානේ තමන් සම්පූර්ණ තමන්ට මොන ඉමෝෂන් එකක් ආවත් තේරුම් ගන්න සිහියේ දෙන්න ගෙනිහිලා තියෙනවා නම් එතන ඉමෝෂන් එකක් නැහැ තේරුම් ගන්න ඉමෝෂන් එකයි ඒ කියන්නේ ආවේගයයි සිහියයි දෙක එකට තියෙන්නේ නැහැ. එක චෛතසික දෙකක්. යම් වෙලාවක මගේ සිහිය තියෙනවා නම් එතන ඒ වෙලාවේ තරහවට තියෙන්න බෑ. තරහව තියෙනවා නම් එතන සිහිය තියෙන්නත් බෑ. හොඳට තේරුම් ගන්න මේ දෙක එක සිතක පහළ වෙන්නේ නැහැ. ඒ කියන්නේ යම් වෙලාවකට මට කේන්ති ගිහිල්ලා නම් ඒක මට සිහිය. මට ඒ වෙලාවේ කේන්ති ගිහිල්ලා කියලා සිහිය ඇවිල්ලා නම් එතන කේන්තිය. බලන්නකො හොඳට කේන්තියෙන් තරහ ගන්න පුළුවන්ද කියලා. මේ කියන්නේ තරහනේ සිහියේ කේන්ති ගන්න පුළුවන්ද කියලා. හොඳට බලන්න මම සිහියෙන් හොඳටම කේන්ති ගන්න පුළුවන්ද කියලා. ගන්න බෑ. ඒ වෙලාවේ කේන්ති ගත්තට ඒක ඇතුලේ අර සම්බන්ධය කැඩලා යනවා. ඒ නිසා හැම අනිත් කාරණේ තේරුම් ගන්න. අන්නේ තමයි ඊළඟ වැදගත් දේ අපේ මෙහිම ආවේගات එක්ක අපේ තියෙන තරහ හරි ඉරිසියා හරි දුක හරි මොකක් හරි දෙයකට සිහිය ගෙනිහිල්ලා තියෙනවා සතිය තියෙනවා නම් ඒතර සම්පූර්ණ ඒ තරහව පරිවර්තනය වීමක් වෙමින් තියෙනවා තරහව පරිවර්තනය වෙමින් තියෙන්නේ ඒක සිහියේදී පරිවර්තනය වෙන ආකාර දෙකක් තියෙනවා මම ඒක කියන්නම් මෙන්න මෙහෙම තේරුම් ගන්න ඒක ඒ කියන්නේ ධන පොසිටිව් ආවේගයක් නම්
මේ ඇඟ පුරාම පැතිරෙන්න ගන්නවා. ඒ කියන්නේ ඒක මුළු බොඩි එකේ සහ මනසේ විහිදෙන්න ගන්නවා. ඒ ඉමෝෂන් එක පොසිටිව් වුණා. ඒක නෙගටිව් එකක් නම් දින එකක් නම් ඒ එන ඉමෝෂන් එක ආවේගය මෙහෙම වමනයක් දැම්ම වගේ අයින් කරනවා. මේක අපි කරත් වැරදි. මේක අපි විසින් කළොත් ඒක තේරුම් ගන්න වැරදි දෙයක් කියලා. ඒකයි මම එදායේ පළවෙනි දවසේ කිව්වේ ඒ වේදනාව එද්දි වේදනාවට සාක්ෂියක් විදියට එන්න ඒ වේදනාව මෛත්‍රිය ආදරය වගේ මුදිතාව වගේ ගන්න අපේ මුළු ඇඟ පුරාම මේක දැනෙන්න ගන්නවා. ඒ කියන්නේ ඒ සිහිය විසින් ඒක ගන්නවා ඇතුළට. ඒ ඉමෝෂන් එක මුළු ඇඟ පුරාම පතුරවන්න ගන්නවා. ඒක තමයි දැන් ඒ කියන්නේ දැන් ඒක තමයි සතියේ හැටි. සිහියේ තියෙන ලක්ෂණය සතියේ තියෙන වටිනාකම තියෙන්නේ එතන. ඒකයි මම කියන්නේ අපි ඕක දැන් අපි බලන්නේ පොත් බලලානේ මනින්නේ මේක හොඳයි මේක නරකයි. එතකොට මට තියෙන ද්වේෂයක් ඉමෝෂන් එක. නපුව මේක ජරාදයක් අකුසල් දෙයක් කියලා මම තනිකර රිජෙක්ට් කරේනවා. ප්‍රතික්ෂේප කරේනවා. සතියේදී එහෙම එකක් කරන්නේ නැහැ. සතිය කරන්නේ මට ඒ හැඟීම තියෙනවා කියලා දන්නවා. දැන් මම ඉන්නේ දුකෙන් හරි මිකේන්ද ගිහිල්ලා හරි මොනවා හරි කියලා එහෙම ආවේගයක් තියෙන බව සිහියෙන් දැනගත්තට පස්සේ ඒක අනවශ්‍ය දෙයක් නම් අපිට ඒක අවශ්‍ය නැති දෙයක් නම් ඒක ලස්සනට අපි ඇතුලින් බැහැර කරලා අපිව රිලීස් කරලා දාන්න. නිදහස් කරලා. හැබැයි ඒක පොසිටිව් ඉමෝෂන් එකක් නම් ධන නම් මම ඒකේ මුළු නියපොත් ඉඳන් හැම මුළු ඇඟ පුරාම ඒක පැතිරෙන්න ගන්නවා. ඒක මුළු ආත්මයේ මෙහෙම ආත්මයේ පුරාම පැතිරලා යන්න ගන්නවා. අන්න එතකොට දැන් එතකොට තේරෙනවාද ඒ ආවේග ඉමෝෂන් කියන දේවල් මෛත්‍රිය කරුණාව ඊර්ෂ්‍යාව කෝපය ඔක්කොම ඒවා අපි මොනවත් කරන්න ඕනේ නැහැ. සතියට බාර දුන්නා නම් සතිය ලස්සනට ඒක පරිවර්තනය කරලා අවශ්‍ය ටික ඇතුළට උරා ගන්නවා අනවශ්‍ය ටික අපද්‍රව්‍ය ටික බැහැර කරනවා. ඒ අපද්‍රව්‍ය බැහැර කිරීමේ වැඩ ගුණ ටික ඇඟට ගන්න එකත් සතිය විසින් කරලා දෙන එක. ඒකට අපි කිසිම දඟලන්න දෙයක් නැහැ. ඒකයි මම කිව්වේ මොනවා හරි හිර වෙලා තියෙනවා නම් අර ඇඬිලා හරි එළියට දාන්න. අර අපේ මොනවා හරි අපේ ඇඟට හිතට මොනවා හරි නරක ඇඟට ඕනේ නැහැ. අහිතකර දේවල් තියෙනවා නම් තේරුම් ගන්න අර මම අර සයිලන්ට් එකට මෙහෙම ගිහිල්ලා ඉද්දි ඒ සයිලන්ට් එක ඇතුලේදී මේ ඔක්කොම පුච්චලා දානවා. පුච්චලා එළියට අයින් කරලා දානවා. ඒ එළියට අයින් කරන එක තමයි අපිට නිකන් අර දරන්න බෑ නිකන් එළිය වමන යන්න වගේ අමාරු වෙනසකර අත්දැකීම අපි ලබන්නේ. ඉතින් අන්න ඒක නිසා ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕන කතාව තමයි අපි මේ ඉමෝෂන් වලට අපිට මේ වගේ තරහව හරි දුක හරි කෝපය හරි මොනවා හරි හැඟීමක් අස්සෙන් තියෙනවා නම් එකක් හැදෑ සිස්ටම් එකට ගියාට කමක් නැහැ. අර වගේ දුවලා හරි අර දැන් ඔය අපි 11 යමු කිව්වේ එහෙම ගිහිල්ලා ඒක ඉවර කරලා දාන්න පුළුවන්. දෙවෙනි ක්‍රමය තමයි දැන් අපි මේ වගේ රිට්‍රීට් එකකදී කරන්නේ ඒවට මෙහෙම සිහියෙන් ඉඳලා ඒ මතුවෙනවනේ දුක හරි වේදනාව හරි ඔක්කොම හරි ඒවට කිසිම ප්‍රතික්‍රියාවක් කරන්නේ නැතුව මුකුත්ම දෙයක් කරන්නේ නැතුව ඒක හොඳයි වශයෙන් හෝ නරකයි වශයෙන් වර්ගීකරන්නේ නැතුව මොකක්වත් කරන්නේ නැතුව ඒ තියෙන්න ආරම්භයි. ඒ තියෙන්න ආරෙද්දී අපිට තේරෙනවා මේක සතියෙන් පරිවර්තනය වීමක් කියලා. අර සිහිය විසින් අර ඒ කෝපයේ කෝපයේ තියෙන එනර්ජි එක පරිවර්තනය කරගන්න. ඒ පරිවර්තනය කරගත්තට පස්සේ තමයි අර සහැල්ලුවක් ඇවිල්ලා අපිට මේ වමනයක් ගියා වගේ අර කෝපයේ තිබ්බ වස ඔක්කොම ගන්නවා සිහියට ඇදලා ගන්න ශක්තිය එනර්ජි එක. ඒ දුකේ එනර්ජි එක ඔක්කොම ඇදලා ගන්නවා. ඒ ඇදලා ගත්තට පස්සේ අපිට ශක්තියක් තියෙනවා. තව ඕනම උපක්‍රමයක් කියන්න පුළුවන් හැම වෙලෙම හිතන්න එහෙම හිතට දුකක් එද්දී
හිතට දුකක් එහෙම නැත්නම් ඒ වගේ වේදනාවක් ඒ වගේ තරහක් හරි හැම දෙයක්ම එද්දී එයාට කියන්නේ විවාන්තරම් අපි කියන්නේ මේ මිත්‍රයෙක් ගෙදරට ආවම අපි කතා කරන්නේ. අපි යාළුවෙක් ගෙදරට ආවට පස්සේ අපි පන්නන්නේ නෑනේ. අපි කියන්නේ කාලෙකින් ආව දැක්කේ. කාලෙකින් අපි දෙන්න හම්බුනේ. එමු තේ එකක් බොමු. ප්ලේට් එකක් ගහලා නේ බිස්කට් එකක් ගහලා ප්ලේට් එකක් බොමු. කියලා මොනවා හරි බිස්කට් එකක් කාලා ප්ලේට් එකක් බොමු කියලා නිකන් අර අපි කියන්නේ යාළුවා හම්බෙලා නිකන් කඩමණ්ඩියකට හරි ගිහිල්ලා අපි කියන්නේ නා බලයන් කියන්නේ අපි නිකන් අපි මේ ඒකට හරිය මේ සහෘද වෙනවා. අපි හරියට මිත්‍ර වෙනවා. අනිත් වගේ තමයි ආවේග පරිවර්තනය කරන්න පුළුවන් වෙන එක ක්‍රමයක්. ඒක එක්ක මිත්‍ර වෙන එක. ඒක ඕක වැඩේ තියෙන්නේ අපි අර දැන් ගොඩාක් බණ අහලා තියෙන්නේ. ගොඩාක් දේශනා අහලා අපිට ඇහිලම තියෙන්නේ රාගේ නරක දෙයක්. ද්වේෂේ නරක දෙයක්. ඊර්ෂ්‍යාව නරකයි කියලා අහලා දැන් අපිට සම්පූර්ණ තත්ත්වගත වෙලා තියෙන එක එද්දිම ප්‍රතික්ෂේප කරන්න. එද්දිම නිකන් අයින් කරන්න. එද්දිම රිජෙක්ට් කරන්න. ඒ කියන්නේ දැන් ඒ රිජෙක්ට් කරපු කාටවත් ඒකින් ගැලවෙන්න හම්බෙලත් නැහැ. හිතන්නකො රිජෙක්ට් කරපු කිසි කෙනෙක් දැන් බලන්නකො අපිට පොඩි කාලේ ඉඳලා ලිංගිකත්වයේ කොච්චර පහත් කරන ලංකාව සමාජය තුල. ඒ පහත් කරන අම්මා තාත්තලාට ඒකින් ගැලවෙන්න හම්බුන්නේ නැහැ. හම්බුනා නම් අපි අද මෙතනත් නැහැ. ඒකනේ ඇත්ත කතාව. හම්බුනා නම් අපි මෙතනත් නැහැ. ඒ වුණාට ඒ කට්ටියමනේ මේක රිජෙක්ට් කරන්න ලොකුවට. එයාලම මේක පල්ලෙහාට දානවා. එයාලම මේක හෙලා දැක්කේ. ඒතර මෙයාලගේ ඉමෝෂන් හෙලා දැක්කා. මෙයාලගේ තියෙන හැඟීම් හෙලා දැක්කා. හෙලා ඒක යාලගේ මාසෙ තියෙන හැඟීම් හෙලා දැකලා ඒ හෙලා දැකීමකට කවදාකවත් ඒ හෙලා දැකීමස්සේ යාලා ඒව අභිභව ගිහිල්ලා නෑ. ආයෙත් යාලා ඒකට වැටෙනවා. කෝපේ නරකයි කිය යාලා කෝප කරනවා. ඒකනේ ළමයින්ට අම්මලා තාත්තලා බණ කිව්වට අහන්නේ නැත්තේ. ඉතින් ළමයි දන්නව අම්මා තාත්තා කොච්චර කිව්වද දන්නවනේ එයාගේ හැටි කියලා. එයා නිකන් මේ සිල් අරගෙන ඇවිල්ලා ගෙද වටේටම බයින කෙන කරන්නේ කියලා තමයි ළමයි කියන්නේ. සිල් අරගෙන ගෙදර ඇවිල්ලා කරන්නේ හතර වටේට බයින එක. බහන්දුක මාන්නත් කරන්නේ නැද්ද කියලා. මාන්නත් හතර වටේට බයින. ඒකවල තේරෙනවා මේ මෙයාලා මේක නරකයි අඩු ගන්නේ මෙයාලටවත් බැරිලා මේ හැඟීම් වලින් අයින් වෙන්නේ. මෙයාටත් මේ ඉමෝෂන් පන්නන්න බැරි වෙලා. අන්නේතර අපිට තේරෙනවා මේ මිනිස්සු මේවා නරකයි කියලා සම්මත කරලා මේක නරකයි අරක නරකයි අර හැංගීම නරකයි කියලා දැන් ඇත්තටම අපි මෙන්න මේක ඉහිර වෙලා ඉන්නේ ගොඩක්. ඒ කියන්නේ මේ දාපු රාමුව අස්සේ අපි දැන් ඉරලා දැන් අපිට හැංගීම් තියෙනවා. ඒත් අපේ හිතම කියලා මේක පහත් කරනවා. ඒකයි මම කිව්ව අපි ඒක පහත් කරන්න ඕනේ නැහැ. ඒක අනවශ්‍ය දෙයක් නම් සතිය බැහැරට දායි අපි. අපි කරන්න අවශ්‍ය ඒකත් එක්ක සතිමත් වෙන එක විතරයි. ඒක අවශ්‍ය දෙයක් නම් ලස්සනට ගනි සතිය. අපි මහා ලොකු දේවල් මේ කරන්න එපා කියන්නේ ඒකයි. ඒකින්ද අපි කරන්න දේ හොඳම දේ මේකේ තියෙන හරි වැරද්ද බිම තියලා. මේ හැඟීම් වල තියෙන හොඳ නරක බිම තියලා. අපි හිතියට පස්සේ අපිට පුළුවන් නම් ඒකට මිත්‍රයෙක් වෙන්න මම කියන කමක් නැත්තම් දැන් කෝපේ තියෙනවා මල පැනලා තියෙනවා. දැන් ඉතින් ආයේ මල පැනලා ඇඟ රත් වෙලා නිකන් බලන්නකො සමහර අයට කේන්ති ගියාම මාර ලස්සනයි. ඇඟ රතු පාට වෙලා මුදු ස්වරූපයකට ඇවිල්ලා දැන් පොඩ්ඩක් සෙල්ලම් කරන්න දෙනවා. මන්න කාබරිද්දේ අපි පූසර ගහ අවශ්‍යනවා. මුල් මරුගේ වැඩ අල්ගා කේන්ති කියලා දෙකෑ ගහනවා මේ ගහනවා අතවලට එනේ ජොලි ඒක. ඒ ගානවා මේ ගාන පොඩ්ඩක් අල්සුවට පස්සේ උඩ ඌගේම ලස්සනක් තියෙනවා. නැත්තම් ඌව පුදියගෙන ඉන්නේ. නැත්තම් පුදියගෙන ඔය පුදි මොකක් අතරන්නේ ඔය නිදි. අර ටිකක් පොඩ්ඩක් එම්ෙන් අවසර කන ඇදලා රම්මනම් කළාට පස්සේ ටිකක් සෙල්ලම් කරන්න පුළුවන්. ටිකක් ජොලියක් තියෙන නිසා මනුස්සයෙට කේන්ති ගියාම හරි ලස්සනයි. කේන්තියේ තියෙන සුන්දරකම කේන්ති සව යට කරන්න දෙයක් තියෙන එක නෙවෙයි. ඒ මනුස්සයාගේ ආවේග ෆීලිං වල ඉද්දී ගෙන ආවේග කියන්නේ සාමාන්‍ය ස්වභාවය. සාමාන්‍ය ස්වභාවික ෆීලිං එකක ඉද්දී
ඒ මිනිස්සයා ඒ වගේ ඉදිරියට නම් නරක නෑ. ඒකයි මම කියන්නේ කෝපය කියන්නේ අපේ පරණ යාළුවෙක්. ඉතින් ඔක මේ අද හම්බෙච්ච කෙනෙක් නෙවෙයි. මේ කාලයක් තිස්සේ හම්බෙනවානේ. කාලයක් තිස්සේ අපිට ළඟදී ඉන්නේ නැතුව දැන් භාවනා රිට්‍රීට් එකේ ඉන්න. භාවනා රිට්‍රීට් එකේ ඉඳ අර කැතැසිස් කරලා අනම්මනම් කරලා ළඟදී යාළුවෝ ඉන්නේ නැති වෙන්නේ. ඔක එන අපරාධිලා ඉන්නේ. ඉතින් අහපො වෙයි නැත්තන් නේ. දැන් අරව මෙයා කරලා භාවනා කරලා අරම්මනම් කරලා ඉතින් ඔක පහුදි කොහෙද ඉඳලා වෙන්න බලාගෙන දන්නේ නැහැ ඉන්නේ ළඟදී එන්න බලාගෙන දන්නේ නැහැ ඉන්නේ. ඉතින් ඒ නිසා ප්‍රශ්නයක් නැහැ කිසිම ඒක තුළ කිසිම ප්‍රශ්නයක් තියෙන්නේ නැහැ. කිසිම අවුලක් නැහැ. මොකද ඒ කිසිම හැඟීමක් සම්මතයේ තමයි හොඳ නරක දාලා තියෙන්නේ. සම්මත වශයෙන් තමයි දාලා තියෙන්නේ. ඒ නිසා අපි ওই මොකක්වත් ආව ප්‍රශ්නයක් නැහැ. අපි ඒකත් එක්ක පොඩ්ඩක් මිත්‍ර වෙන්න බැරිද? යාළුවෙක් විදිහට බලන්න බැරිද? බලන්න අපේ දුකත් එක්ක යාළු වෙලා මොකද වෙන්නේ කියලා. දුක එක්ක යාළු වෙන එක හරිම සුන්දර අත්දැකීමක්. මට දැනෙන දුක එක්ක මං තනි වෙනවා. දුකත් එක්ක තනියලා ප්ලේන් ටිකක් ගහලා ඉන්නවා. දුක උඹට බං කාලෙක ඉන්නේ අපි දෙන්න හම්බුනේ යන් ගහන්න ප්ලේන් ටික අද නම් මට වෙන යාළුවෝ කවුරුත් ඕනේ මට අද දුකේ ඉන්නවා. මට අද තනිකම ඉන්නවා. කියලා ඒ තනිකමට පොඩ්ඩක් ආරාධනා කරන්න. ප්ලේන් ටිකක් බීලා ජීවත් වෙන්න. දුකට ආරාධනා කරන්න. ඒක මං කියන්නේ දුක මේ බලෙන් වහගෙන යන්න කියන එකකුත් නෙමෙයි. වෙන නැති එකක් බලෙන් දාගන්න යන්නත් ඕනේ නැහැ. එනවනම් මතු වෙනවනම් දැන් මෙහෙම ට්‍රේනින් එකක් කළාට කමක් නැහැ. ඉතින් දුකක් අර කිව්වගේ අර බලෙන් අඬලා හරි ගමන්නේ කමක් නැහැ. ඒ වලට ඇත්තකේ ඉන්නේ එහෙම පුණුවක් වෙල කළා නෙමෙයි නිකන්. මොහිතපු වෙලාවකට ඉන්නේ. මොහිතපු වෙලාවක එන්න පටන් ගන්නවා. දැන් ඉතින් අපි ඊට පස්සේ මොකද කරන්නේ? මේක නොහිතපු වෙලාවක මෙද්දී අපි මේකට හැම වෙලෙම මේ හැම හැඟීමකටම ආරාධනා පූර්වක වෙලා තියෙනවා. ඔය කිසිම හැඟීමක් එක සටහන් කරන්නේ. හැම හැඟීමක් එක්කම ආදරණීය වෙනවා. ඒක මොකක් වුණත් ප්‍රශ්නයක් නෑ. දුකක්ද තරහක්ද බයක්ද මොකක්කමත් කමන්නේ. බයත් එක්කත් ඉන්නවා පොඩ්ඩක්. බය එද්දිම අපි අයින් කරන්න හදනවානේ. එහෙම යන්නේ නෑ. මෙන්න මේ වගේ අපි මේ හැම ඉමෝෂන් එකක් එක්කම යාළු වුණාට පස්සේ මිත්‍රත්වයක් ගොඩනගා ගත්තට පස්සේ එතකොට සම්පූර්ණ අර දුක මිත්‍රත්වයේ බවට පරිවර්තනය වෙනවා. දුක කියන එක මිත්‍රත්වයේ කියන එනර්ජි එක බවට පරිවර්තනයක් වෙන්න පටන් ගන්නවා. ඒක හැබැයි අපි මේ දුක නැති කරන්න යාළු වෙනව නෙමෙයි. අන්න ඒක දැන් මේවා අහුවට පස්සේ මේ අපි හැම වචනකින්ම අපිට දෙන්නේ මේක මේ ඔක්කොම කරන්නේ මේක නැති කරන්න කියලා වගේ ෆීලින් එකක් එනවා. මේවා අහගෙන ඉද්දි මේ කියන දේවල් අහගෙන ඉන්න වෙන්නේ මේ අපි මේ ඔක්කොම කරන්නේ 100න් ඉන්නේ තරහව නැති කරගන්න. ඊට තමයි මම කොච්චර 100න් හිටියනම් 100 තරහ නැති වෙන්නේ නැහැ නේද? එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ. මේ කියන්නේ තමන්ගේ ඉමෝෂන් පරිවර්තනය කරන්න පුළුවන් කියලා විතරයි. පරිවර්තනය කරන්න පුළුවන්. හැබැයි අපි සම්පූර්ණ අවුල් වෙලා තියෙන්නේ මේවා සම්පූර්ණ අපි පරිවර්තනය කරන්නේ නැතුව මේවා යට කරන්න හදනවා, මර්ධනය කරන්න හදනවා, නැති කරන්න හදනවා, බන අහලා නරකයි කියලා ඔළුවට ගිහිල්ලා ඒවා එළියට එන්න දෙන්නේ නැතුව ඉන්නවා. එළියට එන්න දෙන්නේ නැතුව නිකන් වහගෙන ඉන්නවා ASCII. ඉතින් අන්නේ නිසා දැන් අපි විපස්සනා දැන් යෝගාවචරය කරන්නේ එයා කොයිලාකවත් මේවා යට කරන්නේ එක්වර තමන්ට පුළුවන් දුවලා නම් එහෙම කරනවා. ඒ ඉමෝෂන් හැම දෙයක් එක මිත්‍ර වෙනවා. ඒ වගේම ඊළඟ තුන්වෙනි පියවර අපි කිව්වේ ඒවා එක සම්පූර්ණ අවදීන් හිටියාම ඒවා බෙදන්නේ නැතුව වර්ගීකරන්නේ නැතුව ඒක සම්පූර්ණ ඒවා හැම එකක්ම සිහිය බවට පරිවර්තනය වෙනවා. හැම ඉමෝෂන් එකක්ම සතිය බවට පරාවර්තනය වෙන්න ගන්නවා. එතකොට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ වගේම අපි තේරුම් ගන්නවා මට කේන්ති යන එක ASCII හැම එක මට කේන්තියක් ආවත් ඊර්ෂ්‍යාවක් ආවත් ඔය හැම ඉමෝෂන් එකක් අසින් දින බය. තනි වෙයි කියන බය. ඒක හොඳට තේරුම් ගන්න. දැන් මට කේන්ති යන්නේ මට බලන්න කේන්ති යන එක ASCII තියෙන්නේ මට හානියක් වෙයි මම නැති වෙයි. මගේ කීර්තිය නැති වෙයි, තත්ත්ව නැති වෙයි, මම නැති වෙයි කියන බය. ඒ බයර තමයි මම මල පරින්නේ. ඒතර තේරුම් ගන්න මගේ හැම මල පැනිල්ලක් අස්සෙම මගේ කේන්තියක් අස්සෙම හොඳට සිහියෙන් බලන් හිටියොත් තේරෙයි තියෙන්නේ බය. මේ හැම තැනකම තියෙන බය. ඒ බයර තමයි කේන්ති ගන්න. මම කාටද ඊර්ෂ්‍යා කරන්නේ මොකද දැන් ඊර්ෂ්‍යාව කියන එක එන්නේ සංසන්දනය කරලානේ. මට වඩා මෙයාට අරක තියෙනවා. මට වඩා මෙයාට මෙයා ඉන්නවා.
නැත්තම් මට මෙයා නැති වෙයිද? දැන් එයා නැති වුණොත් මට මොකද වෙන්නේ? මම බය වෙනවා එයා මට නැති වෙයිද? ඒ නැති කියන බයත් එක්ක ඊර්ෂ්‍යාව එන්නේ. මං ඊර්ෂ්‍යා කරන්නේ එයා මට නැති වෙයිද කියන බයට. බය එන්නේ මම තනි වෙයිද කියන බය. තනි වීම නැති බය. එතකොට හොඳට ඔය හැම ඉමෝෂන් එකක් අස්සෙම කැරකිලා බැලුවාම පේනවා බයක් අස්සේ තියෙනවා. අන්නේ බය දකින්න. තේරුම් ගන්න මේ හැම තැනකම තියෙන්නේ තනිවීමට ඇති බය. ඒ තනිවීමට බය තමයි ඊර්ෂ්‍යාව විදියට, දුක විදියට, බය විදියට, දුක විදියට, ඊර්ෂ්‍යාව විදියට. එක විදියට පෙරී සිටින්නේ. හරි දැන් මට කියන්න ඕන කරේ ওই කාරණා ටික නෙමෙයි. දැන් අර කිව්වන් භාවනා කරගෙන ගිහිල්ලා මෙහෙම නිකන් වේදනාවක් ආවා කියලා ඊට පස්සේ මොකද උනේ? ඒ කට්ටිය සතුටින් ඉන්නවා නෙමෙයි බුදුජානක කියන්නේ චිත්තානියේදී ලෝකේ. ලෝකෝ. ඒ කියන්නේ චිත්තානියේදී ලෝකය කියලා කියන්නේ මේ ලෝකය කියන්නේ තමන්ගේ සිත තමයි. මම දුකෙන් ඉද්දි මේ මුළු ලෝකෙම මහා අමුසෝන් පිටියක් විදිහට අපිට දැනෙනවා. මට තරහ ගියාට පස්සේ මුළු ලෝකෙම පේන්නේ නිකන් ළමයි කැවිලා ලඟ වුණත් ආදරෙන් මලපයි. ඒ කියන්නේ රුස්සන්නේ නැහැ මේ කිසිම කෙනෙක්. මම සැකෙන් ඉද්දි මේ මුළු ලෝකෙම සැකයි මට. මට සැකයක් ආවට පස්සේ හැම මිනිහෙක්ම සැකෙන්න ගන්නවා. මොකද මේ ලෝකය කියන්නේ සිත. සිත කියන්නේ මේ ලෝකෙ. ඇත්තටම ලෝකය කියලා කියන්නේ සිතට. එතකොට බලන්න දැන් මගේ සිතේ මෛත්‍රිය ආවට පස්සේ කියන්නේ මගේ අර තිබ්බ අර හිර කරන් හිටපු වේදනාව රිලීස් වෙනවනේ භාවනාව ඇතුළේදී. අර භාවනා කරලා පරියන්ක භාවනාවේදී සමහරට ඔබ ගොඩාක් කරලා සක්මන් භාවනාව. සමහර අයට ගොඩාක් ඔය රිලීස් වෙන්න හිතේ හිර ගන්න තියෙන දේවල් සක්මනේ. සක්මන් භාවනා කරගෙන යද්දී ගොඩාක් දේවල් ඉමෝෂන් ආවේග, හිත ආවේග ඔක්කොම මේව සැහැල් වෙලා යන්න ගන්නවා. රිලීස් වෙලා යන්න ගන්නවා. ඊට පස්සේ තේරෙනවා නිකන් අර මම ලෝකෙ දැන් අලුතෙන් පේන්න පටන් ගන්නවා වගේ. මේ ගස් අලුත්, මේ මිනිස්සු අලුත්. ගස් අලුත් වගේ, මිනිස්සු අලුත් වගේ, මේ හැම දෙයක්ම අලුත් වගේ. ඒ කියන්නේ තමන්ගේ සිත අලුත් වෙලා ඇවිල්ලා. සිතේ ඉර කරන් හිටපු දේවල් අර ඒ කියන්නේ දුක තදා කරන් ඉඳලා රිලීස් වෙලා ගිහින්. බාන්නේ අනිත් පැයටත් ඔහොම වෙයිද නැහැ. භාවනා දුන්න නැත්නම් 11 ගිහිල්ලා අර මෙහෙනින්නාසයක දැන් ඔක්කොම ලස්සනයි කියනවා. ඔක්කොම ලස්සනයි කියලා රිලීස් වෙලා නේ. ඔහොම බලාපොරොත්තු වෙන්නේ නැත්නම් වෙයි නැත්නම් ඊට ප්‍රශ්නයක්. මට තාවලා පොළ පරණ ගාඩන් වල ගස් මිරි පේන්නේ කියලා. පරණ පාටමනේ මට මොකද අලුත් පාටවල පේන්නේ නැහැ කියලා. ඉතින් ඒ වගේ එක දෙයක් ඒ කියන්නේ සමාල්ලාවට මටත් හම්බුණා මේ. ඒක භාවනා යෝගී කට්ටිය ඒ කට්ටිය භාවනා කළ දවස් කීපයකට පස්සේ එයාලා කියනවා මේ බලන්න හවුරු මේ ගස් මාර ලස්සනයි මේක දිව්‍ය ලෝකයක් වගේ මේ පුටු නිකන් පණ්ඩුල් ආසනය වගේ සාක්‍රයාගේ මේක මාර මේක කියලා මේක කියනවා ඉතින් සමහර අය හිතනවා මේක මේ පිස්සුද මෙයා කියවන්නේ කියලා. පිස්සුද කියලා මොකද පිස්සුවක් නෙමෙයි ඇත්තටම අපේ ඒ කියන්නේ එන්න භාවනාව වැඩිලා සතිය වැඩිලා අපේ තිබ්බාර හිර කරන් තිබ්බ ආවේග චූර්ණ වෙලා එළියට දැන්නට පස්සේ තනිකර අපිට පේනවා අපි මේ ස්වර්ග රාජ්‍යයේ ඉන්නේ. මේ ඔක්කොම දිව්‍යාංගනා වෙනවා දෙවියෝ වෙනවා. මේ ඔක්කොම දෙවියෝ වෙනවා මේ ඔක්කොම දේවදාවියෝ වෙනවා මේ ඔක්කොම මේ ගස්කොල් මොකද පරසතු මල් වෙනවා. එතකොට අන්නේ වගේ මේක ස්වර්ග රාජ්‍යයේ බවට පරිවර්තනය වෙනවා. ඒක අපි වෙනම ස්වර්ග රාජ්‍යයකට යන්නේ නැහැ. මේ හැම දෙයක්ම ස්වර්ග රාජ්‍යයක් විදිහට දැනෙන්න ගන්නවා. මේ සියල්ලම අපිට මේ කියන්නේ හැම දෙයක්ම සැපයක්. හැම දෙයක්ම ප්‍රීතියක්. ඒ කියන්නේ එයා අල්ලන දේ නිකන් සතුටින් පිරීලා කියලා යාර දෙන්නේ. යාර දෙන්නේ එතකොට ඉතින් යාට අර වාරාවල් ඉවරයි වැඩ කරනවා කියලා තේරෙන්නේ නැහැ. කරනවා ආයිතින් එහෙම මේ ඒ කියන්නේ යාට ඒ කරන වැඩ ජොලියක් යා. එයා මේ වැඩ කරනවා කියලා තේරෙන්නේ නැහැ. එයාට පේන්නේ ප්‍රීතිය බුද්ධි දිනවා. දැන් කියන්නේ මම කොහොමද යද්දකින් ආවේ කියලා. කොහොමද මේ දින්දා වැඩ කරන්නේ තේරෙන්නේ? ඒක සතුටින් කරනවා ඒක දැනන්නේ කොහොමද මේ
ඉතින් කියාගන්න තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. මේ සතුටින් හැමදේම ඒකයි ඒ කියන්නේ අපි සම්පූර්ණ සතිය කර්මාන්‍ය වුණාට පස්සේ අර අපේ ඉමෝෂන් අර ඉර කරන් හිටපු ටික ගෙවිලා ගියාට පස්සේ ඒ කියන්නේ අපිට තේරෙන්නේ නැහැ මේ බොඩි එකක් තියෙනවද කියලා. මේ බර ඉවරයි. මේ ඔය ආවේග ඉර කරන් හිටපු බර තමයි තිබිලා තියෙන්නේ. ඒව ඔක්කොම රිලැක්ස් කියලා ඒකට කොන්දේ අමාරු කොහෙද දන්නේ නැහැ. ඇඟේ අමාරු කොහෙද තියෙනවද නැහැ. ඔළුවක් තියෙනවද දන්නේත් නැහැ. කොන්දක් තියෙනවද දන්නේ නැහැ. මේ ජීවිතේම ප්‍රීතියක් වෙනවා. ජීවිතේම සන්තෝෂයක් වෙනවා. ඒකනේ මම එතකොට ඒක ජීවිතේම සතුටක් වෙලා ජීවිතේම ප්‍රීතියක් වෙලා එතකොට එයා මේ වැඩ කරනවා කියලා එකක් දන්නේ එයා කියන්නේ මේ ප්‍රීතිය භුක්ති විඳිනවා කියලා. එයා භාවනා කරනවා කියලා ඉන්නේ නෑ ආයෙත් ජොලි ප්‍රීති වෙන්න යන්නේ. ඒ කියන්නේ යාට භාවනාවට එනවා කියලා දැනෙන්න දෙනවා. අපිට නම් අම්මුති හතර දප්පා. අපි අරේ ඇදලා යනවා මේ ඇඳේ පෙරලිනවා. තව විනාඩි 5ක් ඉන්නවා 5ක් ඉන්නවා. තව 5ක් දානවා තව 5ක් ඉන්නවා. ඒ වුණාට මේ සිත අවදි වුණාට පස්සේ සිත කර්මාන වුණාට ඇත්තටම කිව්වොත් නිින්ද යන්නේ නැහැ. ඒ කියන්නේ සිත අවදි වෙච්ච මිනිස්සේ භාවනාව සෙට් වුණාට පස්සේ ආයෙ රැයට නිින්ද යන්නේ නැහැ. මුළු දවසම ඉන්නේ අවදියේ. ඒ අත්දැකීමට සමහර අය අදත් ඇවිල්ලා මගෙන් අර අම්මගෙන් ඉන්නවා මේ හාමුදුරුවෝ රැ දැන් මේ රැයට නිින්ද යන්නේ නැහැ. මම උදේට අමාරුවක් නැද්ද ඉතින් නැහැලු. මේ ප්‍රශ්නයක් නෑ ඉතින්. උදේට අමාරුවක් නැත්නම් රැයට ඇහැලා හිටියා කියලා. ඊපස්සේ ඒ වෙන්නේ මේ සිත සතියෙන් අසතිය ඇති වෙලා මේ සතියෙන් හිත අවදි වුණාට පස්සේ ඒ කියන්නේ නිින්දක් කියන එක ජීවිතේට අවශ්‍ය නැහැ. මේ කයේ විවේකයක් අවශ්‍යයි. සිතේ විවේකය සිතවිලි වලින් බර වෙලා ඉඳලා නිින්දක් ඕනේ. අපි මේ හිතලා බර වෙලා ඉන්නේ දවසේ ඉමෝෂන් වලින් සිතවිලි වලින්. ඒ අයට තමයි පොඩි රෙස්ට් එකක් ඕනේ හැංගීම. භාවනා යෝගයට එහෙම නිින්දක අවශ්‍ය තේරෙන්නේ නැහැ. නිින්දක් කියලා එකක් දෙයක්. මේ භාවනාව සෙට් වුණාට පස්සේ භාවනාව හරි ගියාට පස්සේ එයාට හවෝ නිින්දක් කියලා එකක් තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ යාර මේ කියන්නේ මේ දැන් තියෙන අවදිය මෙහෙම තියෙනවා. ඒක වෙලා ගිහල වෙන්නේ නැහැ ඒක. හැබැයි ඒකෙන්නේ හැබැයි මේ අවදිය තියෙනවා හැබැයි දැන් අර දවල් රැය වෙනස් වෙනවා. කළුවර එනවා ආලෝක එනවා හැබැයි යාට යා වෙනස් වෙනවා. ඒ වගේ තමයි විවේක උන්න උදේ වෙනවා ආය රැය වෙනවා. ඇඟේ රෙස්ට් එක තියෙනවා හැබැයි අර අවදියේම යනවා පැවිසෙට. හැබැයි ඒ වුණාට යාට නිින්ද කියන එක මේ දුකක් නෑ. වෙනද අපිට රැයට නිදි මෙරොත් දවස් දෙකක් බුදිනවනේ. දෙහිම ගන්න නෑ. දැන් එහෙම මේ නිකන් ආපහු නිදිය ගන්න ඕනේ කියලා එකක්වත්. අනේ මං ඊයරෑම හැල්ලා හිටියා අර අමාරුයි කියලා ඒ මොකක්වත් තේරෙන්නේ නෑ. ඒ කිසිම දෙයක් තේරෙන්නේ නැතුව ගන්නවා. ඒ තරම්ම ඒ කියන්නේ අපි කියන්නේ මේ සිත කර්මන්න වෙලා තියෙනවා. සිතාව හැබැයි වැඩේදී එන්නේ ඔක මේමයි. ඔක මේ ස්ථීය දෙයක් කියලා හිතන්න එපා. දැන් ඔය දිගට මේ ටික කරගෙන යන්න. භාවනාව දිගට කරගෙන යන්න දැන් හොඳයි සුව සේවාවක් වෙලා තියෙනවා. කොහෙන් හරි ටිකක් ඒ කියන්නේ මෙහෙට ඇවිල්ලා හිර වෙලා ඉඳලා තියෙන කාලයක්. මෙහෙට ඇවිල්ලා තේ හිර වෙලා හිටපු එක තමයි ඔය මේ රිට්‍රීට් එකේ දවස් දෙක යද්දි රිලීස් වෙලා ගිහලා තියෙනවා. ඒ රිලීස් එකත් එක්ක ඉතින් සහැල්ලුව තමයි මේ දවස් ටික කියන්නේ. ඒකත් එක්ක තියෙන සහැල්ලුව, ඒකත් එක්ක තියෙන අවදිය, ඒකත් එක්ක තියෙන ජෝයි එක, ඒ කියන්නේ හැම මිනිහෙක් දැක්කහම පුදුම ආදරයක් වෙනවා. ඒ කියන්නේ ඒ කවුරු හරි මිනිහෙක් දැක්කහම ඒ කියන්නේ අපි මුළු ආත්මයෙන්ම එයාට වැළඳ ගන්නවා. ඇස් දෙකෙන් විතරක් නෙමෙයි කන් දෙකෙන්, ඇඟෙන්, ශරීරයෙන් මේ හැම තැනකින්ම මම එයාව බදා ගන්නවා. ඒ හැම තැනකින් මෙයා බදා ගන්න ගත්තට පස්සේ ඒ කියන්නේ ඒක රාගයක් නෙමෙයි. ඒක අයිති කර ගැනීමකුත් නෙමෙයි. ඒ කියන්නේ ඒක මේ අයිති කර ගැනීමක්වත් රාගයක්වත් ඒක බැඳීමක්වත් එහෙම නෑ. ඒ කියන්නේ අපි කියන ඒක හරිය නිකලයි කියලා පිරිසුදුයි කියන්නේ. ඒ දැනෙන කිසි හැඟීමකදී කිසිම වෙන ලෞකික අවශ්‍යතාවයක්වත් මොකක්වත් නෑ. අපි කියන හරියම පියෝ පිරිසුදු. පිරිසුදු හිත. පාරිශුද්ධ හිත. හැබැයි මේමය ඔක වෙදි ටිකක් පරිස්සම් වෙන්න අපි ඔහොම කියලා අනිත් කෙනාගේ හිත ලෞකිකයි නම් එයා කිය බලනවා බැඳෙන්න. අනේ ඒ නිසා මට ගුරුවරයා කිව්වේ සිත ඔහොම සුද්ධ වේගන එද්දී සිත පිරිසුදු වේගන එද්දී විස්මුණක් දාගෙන ඉරහන් කිව්වා. එහෙම නැත්තම් ගැලවෙන්න හම්බෙන්නේ නැහැ. මොකද එන්න අපේ ඇතුලේ පිරිසුදු ආදරය අපිටුලින් ගලාගෙන එන්න ගද්දී පිරිසුදු ප්‍රේමයේ ගලාගෙන එන්න පටන් ගද්දී ඒකට තව කෙනෙක් ආකර්ෂණීය වෙන්න ඉඩ තියෙනවා. එයා ආකර්ෂණීය වෙන්නේ පුද්ගලයන් හැඟීම. එයා ආකර්ෂණීය වෙන්නේ පුද්ගලයෙක් විදිහට අපිත් එක්ක බැඳෙනවා. අන්න එතකොට එයාට අමාරුයි ගැලවෙන්න. මොකද එයා බැඳෙන්නේ අපි බැඳෙන තැනින් නෙමෙයි. එයා ඇලෙන්නේ අපි ඇලෙන තැනකින් නෙමෙයි. මෙයා බැලෙන්නේ සම්පූර්ණ වෙනස් තැනකින්. අන්න ඒ නිසා අපි පොඩ්ඩක් ඒ කියන්නේ මේ
ඉන්නවා අතේ දුර තියාගන්න. ප්‍රේමේ තියෙනවා, ආදරේ තියෙනවා, පණ උනක් දෙන්න පුළුවන්, ජීවිතේ උනක් දෙන්න පුළුවන්. මේ උනාට දැන් මොකද්ද මන්ද එකක් දුරස් බවක් තියනවා. ඒ දුරස් බව තියන්නේ අරයට ආදරේ වැඩි හින්දා. අරයට ආදරේ වැඩි හින්දාම දුරස් බව තියෙනවා. හරි නිකන් අර ජීසස්